සුබ දවසක් වේවා DP Kids අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන අපේ දුවලා පුතාලා හැම දෙනාටම අපි අද හදලා බලමු මේ turtle ව. Origami turtle කෙනෙක් හදලා බලමු. පුතාලා දුවලා කැමති ඕනෙම පාටක කොලයක් තෝරගන්න. මම මේ පාට දෙකක් තියෙන කොලයක් තෝරගන්නේ දුවලා පුතාලාට මේ මතු පිටයි මේ පිටිපසයි පැත්ත හොයාගන්න පුළුවන් වෙන විදිහට කියලා දෙන්න ඕනේ හින්දා දුවලා පුතාලාට මේ වගේම කඩදාසි හොයාගන්න බැරි වුණාට කමක් නැහැ. A4 කොලයක් හතරස් කොටුවක් කපාගෙන ලෑස්ති කරගන්න. ඔන්න දැන් අපි හදමු. මෙහෙම මේ කොලේ මෙහෙම දෙකට නමා ගන්න. ඊපස්සේ මේක දිග ඇරලා ආපහු සැරයක් මෙහෙම දෙකට නමා ගන්න. ඊට පස්සේ මේක අපි මේ පැත්ත සුදු පාට පැත්ත වැහෙන්න නැමුවා නම් අපි මේ ත්‍රිකෝණයක් එන විදිහට නමනවා කොලේ කන පිට එළියට එන විදිහට. ඒ කියන්නේ මේ මගේ කොලේ නම් සුදු පාට පැත්ත එළියට එන විදිහට. අනිත් පැත්තත් ඒ විදිහටම නමා ගන්නවා. ඊට පස්සේ අපේ පාට තියෙන පැත්ත තෝරලා මැදින් මෙහෙම කරාම ඒක මෙහෙම කන්දක් වගේ කොලේ තියෙනවා. ඊට පස්සේ මේකේ මේ එකතු කිරීම ලකුණු හැඩයක් තියෙනවනේ. අන්න ඒ හැඩේ මෙන්න මෙහෙම අල්ලගෙන මෙන්න මෙහෙම අනිත් කෙළවර දෙක එළියට එන විදිහට තද කරාම මැජික් එකකින් වගේ අර ලොකු කොටුවෙන් පොඩි කොටු 4ක් හැදෙනවා. 1 2 3 4ක් හැදෙනවා. හරි. එයින් එක කොටසක් අපි දැන් තෝරගමු. ඒ කියන්නේ මේ වගේ කොටස් දෙකක් දෙපැත්තට තියෙන්න ඕනේ දෙක. හරි. දැන් අපි මේකේ ඇරෙන කොටසක් තියෙනවා, ඇරෙන්නේ නැති කොටසක් තියෙනවා. ඇරෙන්නේ නැති කොටස උඩ තියාගන්න, අනිත් කොටස තමන්ගේ පැත්තට තියාගන්න. ඊට පස්සේ මෙන්න මේ කෙළවර මෙන්න මේ මැදට නමන්න ඕනේ. අනිත් කෙළවරත් මේ මැදට නමන්න ඕනේ. පස්සේ මෙන්න මෙතනින් අපි පොඩ්ඩක් මෙහෙම තද කරගන්න. තද කරගෙන මෙතනින් අත තියාගෙන මේක දිග ඇරලා අපි මෙන්න මේ මෙතන තියෙන ඉරෙන් උඩට නැමෙන විදිහට මේ කොටස මෙහෙම උඩට තල්ලු කරනකොට මේ මෙතන තියෙන නැමුම් පාර දෙකෙන් මේක එකතු කරාම මෙතන දිග පොඩි ත්‍රිකෝණ දෙකක් හැදිලා හිමීහිට මෙහෙම නමා ගන්න නැත්නම් සමහර කොළ ඉරෙනවා. ලොකු කිරිබත් කැටයක හැඩයක් එනවා. දැන් අපි මේ කිරිබත් කැටේ මෙතන මේ ඉස්සෙන කොටස් දෙකක් තියෙනවා. ඒක නෙමෙයි මේ මෙතන මේ ත්‍රිකෝණයෙන් අපි මෙහෙම අපේ පැත්තට හරවගෙන මෙතන ඉඳලා මෙතනට කතුරකින් පරිස්සමෙන් කපා ගන්න ඕනේ. කියන්නේ මේ කොළ දෙක මෙහෙම දිග ඇරලා මැද තියෙනවා නැමුම් පාරදාරේ ඒකෙන් මෙහෙම හිමිහිට මේ කෙළවරට එනකන් විතරක් කොලේ කැපෙන්නෙත් නැති වෙන්න අත කැපෙන්නෙත් නැති වෙන්න පරිස්සමෙන් කපා ගන්න. දැන් මේ කැස්පෑ වගේ මෙන්න මේ ඉදිරිපස මේ කොටස් දෙක තමයි මේ හදාගන්නේ. දැන් මේ කොටස් දෙක අපි මෙන්න මේ කෙළවර මෙන්න මෙතනට එන්න මෙහෙම නමා ගන්න ඕනේ. අනිත් කොටසත් මේ තැන්ට එන නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේක දිග ඇරලා මේ කෙළවර මේ ධාරේ දිගේම මෙන්න මෙතනට එනකම් ඒ කියන්නේ අපි මෙහෙම ගත්තොත් මෙන්න මෙතනට එනකම් මේක කෙලින් තියෙන විදිහට මෙහෙම නමා ගන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම දිග ඇරලා ඒ නැමුම් පාර දිගේම මේක ඇතුළට මෙහෙම හංගනවා. ඒ කියන්නේ නඛවරි උරි එකක් නමනවා අපි. ආයි කියන්නම් මේ කෙළවර මෙන්න මෙතන පටන් ගන්න කොටසට මෙන්න මෙහෙම තියලා අපි මෙතන නැමුම් පාරක් දා ගන්නවා. ඊට පස්සේ මේක දිග ඇරලා මෙහෙම ඇතුළට නමලා මෙහෙම හංග ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ කොටස් දෙකෙන් මේ යට කොටස හදා ගන්න ඕනේ. අපි ඒකට මෙහෙම ඒක හරි පොඩියට තියෙන කොටස් දෙකක්නේ.
මෙන්න මේ වගේ මැද ඇඟිල්ලක් විතර තියලා එතන ඉඳන් තද කරගෙන මෙතනට ඉතුරු කොටස එන විදිහට මෙහෙම තද කරලා පොඩි ත්‍රිකෝණයක් හදා ගන්නවා. ඒක හදාගත්තම ලේසි. ඉතුරු එකත් එතනින්ම නැමෙන විදිහට මේක කෙලින් තියෙන විදිහට මෙහෙම නමා ගන්නවා. ඊට පස්සේ දොළ පුතාලට පේනවා ඇති මෙතන පොඩි ත්‍රිකෝණයක් තියෙනවා. ඒක ආපහු මේ පැත්තට මෙහෙම නමා ගන්නවා. මේකත් මෙහෙම නමා ගන්නවා. දැන් මේ කැස්බෑ වගේ ඔළුව කොටස හදාගමු. දැන් මේ ඔළුව කොටස මෙතන ඉඳලා මෙතනට අපි මෙහෙම නමා ගන්නවා. ඊට පස්සේ මෙතනින් පොඩි ඉඩක් තියෙන විදිහට ආපහු මේක මෙහෙම නමා ගන්නවා. ඊට පස්සේ වලිගේ කොටස හදාගමු. වලිගේ කොටස මෙහෙම මෙතනින් ඉවර වෙන තැනින් මෙහෙම නමලා වලිගේ කොටස අපි ගන්නකොට අර වගේ ගොඩක් ගන්නේ නැහැ. පොඩි කොටසක් එළියට, කියන්නේ පොඩි ත්‍රිකෝණයක් එළියට එන විදිහට තමයි මෙතනින් නමා ගන්නෙ. ඊට පස්සේ අපි මේ කෙළවර වල් දෙකත් අපි මෙහෙම පොඩි ත්‍රිකෝණ දෙකක් එන විදිහට මෙහෙම නමා ගමු. දැන් බලන්න මේක අනිත් පැත්ත හරවලා මෙන්න අපේ ටර්ටල් හදාගෙන ඉවරයි. අමාරු නෑ නේද? මේකේ ලස්සන රටාවක් ඇඳගෙන තවත් හැඩ කරගන්නත් පුළුවන්. කොලයක් අරගෙන හදලා බලන්න. ලස්සන කැස්බෑවෙක්. අපි ගිහිල්ලා එන්නම්. අයුබෝවන්.